ඉතින් ඔයා සබ්ටයිටල්ස් එක්ක මූවිස් බලන කෙනෙක් නම් අද මේ වීඩියෝ එක ඔයාට ගොඩක් වැදගත් වෙයි. හරි. ඉතින් සමහර අවස්ථාවන් වලදී ඔයා ෆිල්ම් එක බලනකොට ඔයාගේ සබ්ටයිටල් එක ටිකක් කලින් early play වෙනවා වෙන්න පුළුවන්. ඒ වගේම තවත් කෙනෙක්ගේ මේ සබ්ටයිටල් එක ටිකක් පරක්කු වෙලා ප්ලේ වෙන්න ඉඩ තියෙනවා. ඉතින් මෙන්න මේ හේතුව නිසා ඔයාගේ මේ මූවි එකේ තියෙන සබ්ටයිටල් වල ගැටලු ඇති වෙලා තියෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ සබ්ටයිටල් ගැටලුව, මේ සබ්ටයිටල් ඩිලේ වෙලා ප්ලේ වෙන එක, සබ්ටයිටල් early play වෙන එක ලේසියෙන්ම විසඳගන්නේ කොහොමද කියලා තමයි අද වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. හරි. ඉතින් මේකට ඔයාලට පුංචි software එකක් download කරගන්න වෙනවා. ඉතින් මේ software එක මම පහළ description එකේ link එක දාලා තියෙනවා. ඉතින් මෙන්න මේ website එකට ගිහිල්ලා ඔයාලටත් පුළුවන් මෙන්න මේ පුංචි software එක download කරලා install කරගන්න. හරි. අපි උදාහරණයක් විදිහට මම download කරගත්ත movie එක මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ movie එකට අදාළ subtitle එක play වෙනකොට මේ subtitle එක ටිකක් delay වෙලා තමයි, එහෙම නැත්නම් ටිකක් පරක්කු වෙලා තමයි play වෙන්නේ. ඉතින් අපි පොඩ්ඩක් මේක ප්ලේ කරලා බලමු. ඔයාලට බලා ගන්න පුළුවන්. මම මේ විදිහට මගේ ෆිල්ම් එක, මගේ මූවි එකට ඩබල් ක්ලික් කරගන්නවා. ඊට පස්සේ මම සුපුරුදු විදිහට මගේ මේ සිංහල සබ්ටයිටල් එක මේ විදිහට ඩ්‍රැග් කරලා මේ හැරෙන් ඩ්‍රොප් කරගන්නවා. එතකොට ඔයාලට පේනවා මේකට ගත්තා සබ්ටයිටල් එක. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ ඒකේ සබ්ටයිටල් එක ටිකක් ඩිලේ වෙලා ප්ලේ වෙන්නේ. දැන් මේ මෙතන මෙයා කිසිම දෙවසක් මෙතන වෙන්නේ නැහැ. උනාට මෙතන සබ්ටයිටල් එක ඩිලේ වෙලා තමයි මේ වෙලාවට ප්ලේ වෙන්නේ. හරි. ඉතින් මේක වෙනස් කරගන්න නම්, මේක හදාගන්න නම් ඔයාට ඉස්සෙල්ලාම බලා ගන්න වෙනවා පළවෙනි සබ්ටයිටල් එක. පළවෙනි දෙබස පටන් ගන්නෙ මොන විනාඩි කීපෙද කියලා. හරි. ඉතින් මම මෙතනදී බලනකොට මගේ මේ මූවි එකට අදාළව මේ පළවෙනි දෙබස පටන් ගන්නෙ හරියටම තත්පර 57කින් වගේ. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් දැන් මෙතන 44යි තත්පර. මේ ඇඩ් එකෙන් පස්සේ තත්පර 57ක් යනකොට මගේ පළවෙනි දෙබස මෙතනින් අපිට ඇහෙනවා මූවි එකෙන්. හරි. World War 2 කියලා හරියටම තත්පර 57කේ තමයි මට ඇහුනේ. ඉතින් මේක අපිට එඩිට් කරගන්න පුළුවන් subtitle editor එකකින්. ඉතින් අපි ඉස්සෙල්ලාම subtitle editor එක download කරගන්න වෙනවා. ඉතින් ඔයාගේ web browser එකෙන් ඔයාලට පුළුවන් subtitle editor එක download කරගන්න තැනට යන්න. ඉතින් මම මේ link එක පහළ description එකේ දාලා තියෙනවා. ඔයගොල්ලන්ට මේ link එක හරහා ගිහිල්ලා මේ subtitle software එක download කරගන්න පුළුවන්. හරි. ඉතින් මේ software එක මේ විදිහට අපි බලනකොට ඔයාලට පේනවා ඇති මේ website එක පොඩ්ඩක් පහළට එනකොට මෙන්න මෙතන තියෙනවා subtitle එක download කරගන්න link එක. මෙන්න මෙතන තියෙනවා subtitle එක download කරගන්න link එක. ඉතින් මේ link එක click කරලා ඔයාලට පුළුවන් මේ subtitle editor එක download කරගන්න, install කරගන්න. මේක megabyte 10ක වගේ ප්‍රමාණයක් තමයි තියෙන්නේ. හරි. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට පුළුවන් කියලා මේ software එක download කරලා install කරගන්න. ඉතින් මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් පහලින් comment කරන්න පුළුවන්. install කරගන්න බැරි වෙච්ච අයට. හරි. ඉතින් මේක install කරගත්තට පස්සේ මම මේ subtitle software එක මේ විදිහට open කරගන්නවා. subtitle edit කියලා. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඇති මගේ මේ subtitle software එක මේ විදිහට open වුණා. මම දැන් මේ subtitle software එකට ගිහිල්ලා මගේ මේ subtitle delay එක හදාගන්න තමයි යන්නේ. ඉතින් මගේ movie එක මේ විදිහට තියෙනවා. මම මගේ movie එකේ subtitle එක මෙන්න මේ විදිහට drag කරලා මෙන්න මේ space එකෙන් drop කරගන්නවා. හරි. එතකොට මම කිව්ව විදිහටම ඕගොල්ලන්ට පේනවා ඇති මම කිව්වේ තත්පර හරියටම තත්පර 57කද තමයි මේකේ මෙන්න මේ දෙවන ලෝක යුද්ධය කියන එක මගේ මේ මූවි එකේදී ආරම්භ වුණේ. ඉතින් මම මෙතනදී මේ සබ්ටයිටල් ඔක්කොම ටික සිලෙක්ට් කරලා control shift එකත් එක්ක A press කරාට පස්සේ ඔයාලට එනවා මේ all lines කියලා මේ subtitles ඔක්කොම ටික select වෙලා. හරි. දැන් ඉතින් අපිට ඕනේ මේ subtitle එක පොඩ්ඩක් ඉස්සරහට ගන්න. ඒ කියන්නේ මේක delay වෙලා තියෙන නිසා අපි මේ subtitle එක පොඩ්ඩක් ඉස්සරහට ගන්න එක තමයි කරන්නේ. හරි. එතකොට මම මෙතනින් සාමාන්‍යයෙන් මිලිසෙකන්ඩ් 200ක් විතර වගේ තමයි දාගෙන තියෙන්නේ. එතකොට ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් subtitle එක edit කරන විදිහ. දැන් මම මෙතන තත්පර 57කට වගේ හදන්න තමයි හදන්නේ. ඔන්න මම මෙතන earlier දුන්නා. දැන් ඔයාලට පේනවා ඇති මේ විදිහට තත්පර ප්‍රමාණය අඩු වෙනවා. ඔය. ඉතින් මේක තව ඔයාලට මිලිසෙකන්ඩ් ගන්න වැඩි කරගන්න පුළුවන් මේ විදිහට ක්ලික් කරලා. සාමාන්‍යයෙන් 400කින් විතර. එතකොට මම මේ විදිහට edit කරනකොට ඔයාලට පේනවා subtitle වල මිලිසෙකන්ඩ් ප්‍රමාණය මේ time එක ඔක්කොගෙම වෙනස් වෙනවා. දැන් මට මේ විදිහට ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට edit කරගන්න පුළුවන්. දැන් මම මෙතනින් තව ටිකක් මේක ඉක්මනට කරගන්න ඕන නිසා මේ විදිහට වැඩි කරලා දානවා.
මම මෙතන තත්පර 58ක් ඔන්නාව. මම මෙතන ප්‍රමාණය පොඩ්ඩක් අඩු කරගන්නවා. හරියටම තත්පර 57කදී වගේ තත්පර 57කදී වගේ මම මේක ඔව් තත්පර 57කදී වගේ මම මේක එඩිට් කරගත්තා. මම මෙතනින් ක්ලෝස් කරලා මේ සබ්ටයිටල් එක දැන් අපි හදාගෙන තියෙන්නේ. හරි දැන් මම මෙතන ෆයිල් උඩ ක්ලික් කරලා මේක save as දීලා මම මෙතන මගේ සබ්ටයිටල් එක save කරගන්නවා. මම මෙතන new කියලා save කරගන්නවා. හරි මම new කියලා save කරගෙන මගේ මේ subtitle editor software එක මම මේ විදිහට close කරගන්නවා. දැන් ඔයාලට පේනවා මම දැන් ආයෙ movie එක මේ විදිහට play කරනවා. movie එක play කරනවා. මම මේ subtitle එක මේ විදිහට drag and drop කරනවා. දැන් ඔයාලට මම පොඩ්ඩක් සීක් කරලා පෙන්නන්නම් හරියටම තත්පර 57කදී වගේ මේක අර තිබ්බ subtitle delay එක fix වෙලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. අන්න තත්පර 57කදී දැන් හරියටම මේක sync වෙලා තියෙනවා. दुनिया में पहली बार किसी देश ने न्यूक्लियर बॉम्ब का इस्तेमाल හරි ඉතින් අද වීඩියෝ එකේදී ඔයා දැනගන්නේදී මෙන්න මේ subtitles early play වෙන එක ඒ වගේම ඔයාගේ movie එකත් එක්ක subtitles delay play වෙනවා නම් ඒවා කොහොමද අපි හදාගන්නේ කියලා. හරි ඉතින් ගැටලු තියෙන අය පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් ඔයාලට පුළුවන් මේකට like කරන්න. ඒ වගේම යාළුවන්ටත් කියන්න ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක ඔයාගේ යාළුවොත් එක්ක share කරගන්න. ඒ වගේම මේ වගේ තවත් ඉන්ටරෙස්ටිං වීඩියෝ එකක් ඕගොල්ලෝ ළඟටම ගෙන්න ගන්න කැමති නම් ඕගොල්ලන්ට පුළුවන් මේ channel එක subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න. හරි. ඉතින් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙන තුරු ඔබට සුබ දවසක්.